ගෙවල් වල ප්‍රශ්න ගොඩක් අඩුයි කට වහගෙන එක ඉන්නවනම්. එකක් කිව්වොත් අනිත් පැත්තෙන් 60ක් විතර කියන්නේ නැද්ද අපේ ගෙවල් වල? කොහෙද සමතය? කොහෙද මෛත්‍රිය? එකට එක කියන එක නවත්තන්න පුරුදු වෙන්න. එකට එක කරන එක නවත්තන්න. එක බිරිඳයි දරුවොයි එක්ක ඉන්න නිදා ගන්න බත් ටික කන්න වැළඳ ගන්න තුරුල් කරගන්න තියෙන වෙලාව හම්බ කරන්නම යට කරන්න එපා. මේවා නම් පුරුදු වෙන්න වෙනවා පින්නතුනේ. මේවා පුරුදු වෙන්නේ නැතුව නේ ඔය කඨින සිවුර කිල්ලත් වැඩක් තියනවද? මෙව්ව ගෙදරක නැත්තම් චෛත්‍ය ගෙඩි පිටින් ගිහිල්ලත් වැඩක් තියනවද? මේවා තියෙන්න ඕන පින්නතුනේ. ගෙදරක ආදරය තියෙන්න ඕන. ගෙදරක ව්‍යාපාදය නැති කරන්න පළමු තැන ගෙදර වෙන්න.